Welcome to E-Pal channel. ඇතරම remove වෙච්ච item එකක් ගැන කියන්න යන්නේ ඒකටත් වඩා මේක කොච්චර දුරකට මම මේ සහෝදරගේ නම පේන්නම තියන්නම් මොකද ඒක එයාට කරන මොකද කියන ගෞරවයක් විදියට මොකද එයා ඒ ගැන කොච්චර හොයලා තියෙනවද කියලා මෙන්න මේ වගේ behaviors තමයි මං හිතන්නේ හදාගන්නත් අවශ්‍ය වෙන්නේ මම හිතන මේ සහෝදරය මේ E-Pal group එකෙත් ඉන්නවා E-Pal hub group එකෙත් ඉතින් මේ තමන් සෙලර් කෙනෙක් විදිහට කොච්චර දුරකට යනවද කියන එකම තීරණය වෙන්නේ තමන් කොච්චර දුරකට තමන් කරන දේ ගැන කොච්චර අධ්‍යයනය කරනවද කියන එක. දැන් selling item research කරන්න ඒව ගැන කරන්න වෙනමම තියෙනවනේ. වෙනමම ඒ ගැන අපි අනිවාර්යයෙන්ම ඒ ගැන අපි අනිවාර්යයෙන්ම අපි ඒ දේ ගොඩනගා ගත යුතුයි. අපි search කරන abilities. ඒ වගේම තමයි මේ වගේ reason එකක් ආවම මේක prevent කරගන්න මොනවද කරන්න පුළුවන් වෙන්නේ. මේ වගේ දේවල් එයා කොච්චර හොයලා තියනවද කියන එකේ පොඩි දේවල් ටිකක් එයා මේ කියලා තිනවා. මම ඒක කිසිම ආල්ටර් කරන්නේ නැතුව කෙලින්ම අරගෙන තියෙනෙත් ඒකයි. මේකේ කියලා තිනවා එයාට වෙච්ච අත්දැකීම තමයි එයා බෙදාගෙන remove වෙච්ච item එක I have attached the email with the items එකත් එක්ක දාලා usually I pay extra attention to eBay policies and this is the first time a policy violation has happened in 2 years. ඒ වගේම මෙතනදී ඒ සහෝදරයා අවුරුදු දෙකක් යනකනුත් eBay seller කෙනෙක් විදිහට ඉන්න එකක්. දැන් මේ කාලෙදී නිකන් හිතුවොත් එහෙම කට්ටිය හොයාගෙන ගොඩක් අමාරුයි. මොකද මේ එච්චර පවතින්නේ නැති accounts තියෙන්නේ. ඉතින් මේ විදිහට බලද්දි මේ සහෝදරයා ගොඩක් උඩට ආපු කෙනෙක්. ඒ වගේ මෙයා policies ගැන ගොඩක් හොයන කෙනෙක්. මම හිතන්නේ ඒක නිසාම තමයි යාට මේ game අපි හිතමු game එකක් නම් මේක game එක ඇතුලේ survive වෙන්න පුළුවන්. Right. However, the policy does not mention anything directly regarding කියලා ඒ policy එකත් එයා දාලා තියෙනවා. හැබැයි එහෙම තිබ්බනම් යා මේව කරන්නේ නැහැ කියලා තියෙනවා. මේකේ එක term එකක් නිසා තමයි මේක මේ වෙලා තියෙන්නේ. මොකද්ද මේ term එක? The item is a baby pillow and interestingly the listing was reported by the FDA. අපි දන්න FDA කියන්නේ මොකද්ද කියලා ඕන තරම් search කරලා කරුවොත් මොකද්ද කියනවා medical policy එකට යටත් වෙන දෙයක්. After reading the removal email I figure it because I mentioned prevent flat head in the listing title. එන්නේ වචනේ යා පාවිච්චි කරලා තියෙන වචන තුන. The keyword flathead was found using the title builder website and it was highly searched along with the words baby pillow. එයා ගොඩාක් දේවල් හොයලා තියෙනවා. මේක තමයි අවශ්‍ය වෙන්නේ. මේක තමයි ගොඩනගනවා කියන්නේ. ඉතින් මේ වීඩියෝස් වලින් බෙදා ගන්න දේවල් වලින් ඒ සහෝදරයෙක් බෙදාගෙන තියෙන එක ඒ වලින් ගන්න දේවල් බොහොමයි. ඉතින් ඒව ගැන සටහන් කරගන්න. ඒව තමයි ඉගෙන ගන්න තියෙන්නේ. වෙන කෙනෙක්ගේ එක්ස්පීරියන්ස් එක වෙනස් කෙනෙක්ගේ අත්දැකීමකින් Tamanට පුළුවන් ගොඩනගන්න. දැන් මගේ අත්දැකීම් මේ වීඩියෝ වලකට දාලා ක්‍රියනවා ඒ වලින් ඕගොල්ලෝ ගොඩනගන. ඒ වගේ තමයි. අපි හැම කෙනෙක්ටම වෙන වෙන අත්දැකීම් දැන් මේ සහෝදරය අත්දැකීම අපි කාටවත් නැති වෙන්න පුළුවන්. හැබැයි ඒක ඕපන්ලි බෙදා ගන්නකොට ඒකෙන් ගන්න පුළුවන් දේ ගන්න. වීඩියෝස් වල තියෙන ඩිස් කරන්න පුළුවන් අයිටම් එකක් හොයන එකවත් ඉක්මනට සේල් එකක් ගහ ගන්න එකවත් නෙමෙයි. ඉතින් එහාට බිස්නස් එකක් විදිහට ඩෙවලොප් වෙන්න. ඒක තමයි මම හැම වෙලෙම කියන්නේ. රයිට්. එතකොට මේක කියනවා බේපුල I didn't even know it was a syndrome because of the two simple words. ඒ කියන්නේ syndrome කියන්නේ issue එකක් තියෙනවා. It's better not to mention any kind of disease and syndrome with our listing. කිසිම disease එකක්වත් syndrome එකක් මොකක්ද list කරන්න කියන්න යන්න එපා. අපි දන්නවා down syndrome කියලා තියෙනවා බීම නැවැත්තුවම. ඒ කියන්නේ පුද්ගලයෙක් මත්පැන් වලට පුරුදු වෙලා තියෙන නැවැත්තුවම down syndrome කියලා එනවා. ඉතින් ඒ වගේ products ඕන තරම් තියෙනවා AliExpress එකේ ලෝකෙ වටේම ලංකාවෙත් තියෙනවා. ඒව පාවිච්චි කරද්දී ඒව විකුණන්න දිනුනත් විකුණන්න හැකියාවක් තියෙන විකුණන්න දිනුනත් down syndrome ඒ වගේ දේවල් පාවිච්චි කරන්න යන්න එපා. මම මතක් වුණ නිසා කිව්වේ. As far as I'm aware there's no restriction on baby pillows. However, apparently FDA's approval is needed for baby pillows that treat flathead syndrome. Therefore, I suppose we can list baby pillows as just as baby pillows without mentioning this kind of syndrome. එයා ඒකට සජෙෂන් එකක් සහ ඒකට විසඳුමකුත් ලබා දීලා තිනවා. බලන්න කොච්චර මම ඒ පුද්ගලයා වර්ණනා කරනවා නෙමෙයි ඊමේල් එකක් ලියද්දිත් කොච්චර ඒක බ්‍රේක් ඩවුන් කරලා තියනවද කියලා. ඉතින් මේ වලින් ඉගෙන ගන්න දේවල් බොහොමයි. අපි එක දෙයක් විතරක් නෙමෙයි කොච්චර හොඳට හසුරුවලා තියෙනවද කොච්චර හොඳට ඒක පැරග්‍රාෆ් එකට කඩලා ඒ අවශ්‍යතාවයන් දෙලා අවශ්‍ය දේ ලියලා තියෙනවා. ඉතින් මේ වලින් හැමදාම ඉගෙන ගන්න. අපි කවුරුත් ඉංග්‍රීසිවත් මේවත් පර්ෆෙක්ට්ලි දන්න පුද්ගලයෝ නෙමෙයි. එහෙම දන්නවා අපි මේ වගේ බිස්නස් කරන්න ඕනේ නැහැ. හොඳ තැන් වලට කියලා ජොබ් කරන්න ඕන. ඉතින් මේ වලින් දේවල් ඉගෙන ගන්න. ඒකයි මම හැමලම කියන හැම දෙයක්ම හැම නෙගටිව් දෙයක් තිය පොසිටිව් දෙයක් තිබ්බත් ඉගෙන ගන්න දේවල් තියෙනවා. මම ඒවා දකිද්දි ඒවා මෙන්ෂන් කරන්නේ ඒ දේවල් ගැන. Hope this will help at least one person in our community. I appreciate for
that what you have been mentioned on that කවුරු හෝ වේවා එක්කෙනෙක්ට හෝ මේකෙන් අපිට මේව කරගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම opportunity එකක් කියන මේක share කරන්නත් කියලා තියෙනවා අනිත් කට්ටියත් එක්ක. ඉතින් මේක තමයි විය යුත්තේ මම දකින්නේ මම ඒක ඊමේල් එකේ මේ විදිහම කිව්වේ ඒකයි. ඒතකොට ඊමේල් එකේ තිබ්බ අන්තර්ගතයත් මම පෙන්නන්නම්. එවල තියෙනවා we have removed your listing because it didn't follow our medical device policy එක නිසා remove වෙලා තියෙන ඒ සම්බන්ධ items ගොඩාක් තියෙනවා channel එකේ ටික බලන්න medical devices that require prescription can't be sold on eBay listing for the other prescription devices must allow our rules. එතකොට යා FDA එක යටතේ policy එක යටතේ යා mention කරලා තියෙන red color වලින් flathead syndrome කියන එක යා use කරලා තියෙනවා. ඒව use කරන්න බෑ. එයා ඒක හොඳට මම එක්ස්ප්ලেইন කරනට වඩා ඒක එක්ස්ප්ලেইন කරලා තිබ්බ ගොඩක් හොඳට. රයිට් එතකොට තව එකක් මම හිතන්නේ මිස් වුණා. රයිට් මෙතන policy එක මොකක්ද කියන එකත් මෙන්ෂන් කරලා තිනේ policy එකේ අවශ්‍ය දේවල් ටික මම හිතන්නේ මේ වගේ දෙයක් ආවොත් කොන කෙනෙක්ට බලා ගන්න පුළුවන්. ඒ policies ගැනත් channel එකේ තියෙනවා. හරි එතකොට එයාගේ title එකේ මෙන්ෂන් කරලා තිබ්බ ටික එයා එහෙමම තියලා තියෙනවා. soft anti roll baby pillow infant newborn sleep prevent flat head lounger bed මේ prevent flat head කියන එක තමයි එයා කියලා තිබ්බේ issue එකක් තියෙනවා කියලා. ඒක තමයි අනිවාර්යයෙන්ම issue එක. මේ වගේ දේවල් list කරන්න හැකියාව තියෙනවා. බැරි කමක් නැහැ. ඒ සහෝදරය කියලා තින්නෙත් ඒකයි. මෙන්න මේක. හැබැයි list කරද්දී අර අවශ්‍ය කරන දේවල් ටික mention කරන්න යන්න අනවශ්‍ය දේවල් අවශ්‍ය නෙමෙයි අනවශ්‍ය දේවල් mention කරන්න යන්න එපා. එයා කියලා තියෙන විදිහට. ඉතින් එයා මෙතන mention කරලා තියෙනවා එයා ගොඩක් හෙව්වත් කියලා. title bill website එකේ හැමතැනම search කරලා තියෙන හැම දෙයක්ම එයා කරලා තියෙනවා. හැබැයි අර වචන දෙකට තමයි මේක අහුවෙලා තියෙන්නේ. ඉතින් ඉතින් අපි කොච්චර දේවල් හෙව්වත් කොච්චර දේවල් කරත් කොහේ තැනක හරි loose end එකක් තියෙන්න පුළුවන්. අපි කවුරුත් perfect නැහැ. අපි ඒක miss වෙන්න පුළුවන්. හැබැයි ඒ දේවල් මේ වගේ වීඩියෝ එකකින් හරි මේ වගේ දෙයක් share කිරීමෙන් අපිට පුළුවන් වෙනවා අපිට තියෙන risk එක නැති කරගන්න. ඉතින් හැම වෙලේම හිතන්න item එක search කරනවටත් වඩා දේවල් මේ වලින් risk එක අඩු කරගන්න පුළුවන්. මේ do not display කියන playlist එකේ photos කියන දේ හැම වෙලේම මම push කරන්නේ එකයි right මේ දේවල් කරන්න එපා මේ දේවල් කරන්න එපා ඊට පස්සේ කරලා ඒවට උත්තර හොයනවට වඩා මේවා වැලකී සිටීම ගොඩක් වැදගත්. ඉතින් ඒක මම නැවතත් ස්තුති කරන්නේ මේ හසිත ගමගේට බොහොම ස්තුතියි මේක share කරගත්තට. ඒ community එක වෙනුවෙන් ඒ දේවල් අනිවාර්යයෙන් මම මේකේ share කරගන්නවා පුළුවන් දේවල්. ඉතින් ඒකෙන් මේක බලන කෙනෙක් ගන්න ඒක බලලා තව කෙනෙක්ට මේ වීඩියෝ එක බලලා මට view එකක් වැඩි කරගන්න අවශ්‍ය නැහැ. මේක කියන්න මෙහෙම දේවල් කරන්න බෑ කියලා. එපමණයි. views නෙමෙයි අවශ්‍ය වෙන්නේ awareness එකක් අවශ්‍ය වෙන්නේ. right හිතනවා ඒ දේ ගොඩක් දුරට හැමෝටම වැදගත් වෙවි කියලා ඉදිරියට කරන් යද්දි risk එක අඩුවෙන් කරන්න. ඉතින් බොහොම safely sell කරන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. ඒ සඳහා තමයි හැම වෙලෙම නිරන්තරයෙන්ම සැදී පැහැදීගෙන ඉන්නේ. හැකි වෙලාවක මේ වගේ දේවල් share කරගන්න sell කරන දේවල් අතරතුරක්. right බොහොම විශ්වාස කරලා බැලුවට think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ E-Pal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට අපිට challenge and all the very best bring model Sri Lanka happy selling